මම අද ඇවිල්ලා ඉන්නේ ට්‍රයල් එකට. දසුනි ලර්නර්ස් එකෙන් තමයි මම ට්‍රයල් එකට ඇවිල්ලා ඉන්නේ. ඇත්තටම මුලින් නම් දැන් මුලින්ම එනකොට මම නම් වාහනයක නැගලා තිබ්බේ නෑ වෑන් එක ඩ්‍රයිවිං සීට් එක. මුලින් ඉඳන්ම එක්සෑම් ක්ලාස් එකේ ඉඳන්ම එක්සෑම් එකට එන දේවල් වල ඉඳන්ම මුලින් ඉඳන්ම කියලා දුන්නා. ඊට පස්සේ මුලින්ම සිමියුලේටර් එකෙන් පටන් අරගෙන ඊට පස්සේ මුලින්ම කාර් වාහන පදින්න දෙන්නේ නැතුව සිමියුලේටරෙන් අපිව පුරුදු කරවලා තමයි වෑන් එකට එන්න මේ පදින්න පුරුදු කරන්නේ. ඊට පස්සේ එතන ගොඩක් අය එක සර් කෙනෙක් නෙමෙයි ගොඩක් අය හිටියා අපිට පුරුදු කරන්න. මුලින් ඉඳන්ම කොහොමද කරන්නේ අපිට වැරදෙන තැන් කියලා දීලා ඊට පස්සේ ඇත්තටම බනින්න එහෙම නෑ අපිට ඉතින් මේ හොඳට කියලා දෙනවා. ඊට පස්සේ ට්‍රයල් එකට එන්න ඕනේ. ඒ කියන්නේ අපිට දැන් අපි කැම්පස් එකේ එන්න බැරි ලෙක්චර්ස් ඉන්න උදේ 8 4 ලෙක්චර්ස් දානකොට අපිට එන්න බැරි වෙන වෙලාවල් වලට උදේ 7ට හරි වෙලාව දාලා හදලා දීලා කොහොම හරි ප්‍රැක්ටිස් වලට කතා කරලා අපිව ගෙන්නගෙන තමයි මෙච්චර ට්‍රයල් එක වෙනකම් ආවේ. මුලදී නම් පොඩි බයක් තිබුණා. ඒත් මේගොල්ලන්ගේ සර්ලගේ උදව් අනුව උදව් එක්ක දැන් ඒ බය චුට්ටක් අඩු වෙලා තව තව බය තියෙනවා. ඒත් දැන් පුරුදු වෙනවා. ඉතින් ඔයාලට කියන්නේ දසුනි ලර්නර්ස් එකට ඇවිල්ලා පුරුදු වෙන්න කියලා. ඒගොල්ලන්ගෙන් මං හිතනවා ඔයගොල්ලන්ට ලොකු උදව්වක් වෙයි කියලා.